පෙනුලා යන්නේ කොහෙ යන්නේ කියලා. ඇහුන්නේ නෑ. මොකද්ද? හෙඩ්ෆෝන් දෙයක් ගහගෙන ඉන්නේ. මූත් එක්ක කතා කරලා. ඉස්සේ තමයි යන. අම්මේ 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 බත් ටිකක් බෙදන්න ඕ අම්මේ බඩගිනි. නෑ ලෝකේ ඔබ ආපු ගමන් කෑ ගහන්නේ. අම්මේ බත් ටිකක් බෙදන්න ඕ බඩගිනි. මට විතරක් නෙමෙයි එහා ගෙදර උන්ටත් ඇහෙනවා උඹ කෑ ගහන එක. අම්මේ බඩගිනි අම්මේ බත් ටිකක් බෙදලා දෙන්න ඕ මොකද්ද අප්පා? ආ ඔය රෙද්ද ගලවලා මේක කාපන්. අනේ අම්මේ යන්න ඕ මං කන්නම්. අම්මේ අර එහා ගෙදර අයියා කෑ ගහනවා එනවා. අම්මේ යන්කෝ බලන්න. ආ වරෙන්කෝ යන්න එහෙනම්. අම්මේ මේ කවුද ඇවිල්ලා බලන්න පොඩ්ඩක්. ඇයි ඇයි මේ මැජික් පෙන්වනවා වගේද පේන්නේ? නෑ යකෝ මේක කෑ ගහන එක අපේ ගෙදරටත් ඇහෙනවා. අයියෝ ඔය මොකද්ද? මේක මල්ලි හෙඩ්සෙට් එකක් මල්ලි. ඇයි ඕනේද? අම්මේ මටත් දෙකක් ඕනේ. අනේ මෙන්න වරෙන් යන්න. පුතේ පුතේ ආ ඔය ආවද? ඔව් ආවා. පුතා කෝ? ආව ඉන්නේ කාමරේට වෙලා. බුදු අම්බෝ කන අනේ අම්බෝ කන කන රිදෙනවා. පුතේ මොකද? අනේ කන රිදෙනවා තාත්තේ. අනේ කන රිදෙනවා. එහා ගෙදර ගිහිල්ලා ඩොක්ටර් කෙනෙක්ට පෙන්වන්න ඕනේ දැන්. ආ ආ මං කියන්නම්. ගිහිල්ලා දැන් වාහනයක් ගන්නවා බලන් ඉන්නද? ආ ආ මං කියන්නම්. ආ ආ මොකද ඔය? දොස්තර මේ උදේ ඉඳන් කන රිදෙනවා කියලා කෑ ගහනවා. ආ මෙතනින් ඉඳවන්නකෝ. ගොඩක් අමාරුද පුතේ? ඔව් ඩොක්ටර් ගොඩක් අමාරුයි. ආ කම්බරේට තුවාල වෙලා. අනේ අම්බෝ. මේකට බෙහෙත් කරන්න නම් කන පලන්න වෙනවා. අනේ මොකද්ද? අනේ අම්මේ මගේ නම් කන පලන්න බෑ. අනේ ඇයි ඔයගොල්ලෝ පුදුම වෙලා බලන්නේ? මේ වගේ දේවල් ඕනවට වඩා කනේ ගහන් හිටියාම ඔහොම දේවල් සිද්ධ වෙනවා. මං මේකට කොච්චරක් කියලා තියෙනවද මේ මගුල කනේ ගහන් ඉන්න එපා කියලා. කොහෙද මූ අහන්නේ නෑනේ..